Hello everyone. අද දවසේදී අපි කතා කරන්නේ in කියන preposition එක එදිනෙදා කතාබහේදී කොහොමද පාවිච්චි කරන්න කියලා. ඔයා කොහෙද ඉන්නේ? Where are you? I am in the kitchen. මම ඉන්නේ කුස්සියේ. Where's she? ඇය කොහෙද ඉන්නේ? Where's she? She's in her room. ඇය ඉන්නේ ඇගේ කාමරේ. Where's he? ඔහු කොහෙද ඉන්නේ? He's in the garden. ඔහු ඉන්නේ වත්තේ. Where's it? ඒක කොහෙද තියෙන්නේ? It's in the drawer. ඒක තියෙන්නේ ලාච්චුවේ drawer. Where are they? ඒවා කොහෙද තියෙන්නේ? Maybe in the box over there. Maybe වෙන්න පුළුවන්. In the box පෙට්ටියේ over there අන්න අතන තියෙන. අන්න අතන තියෙන පෙට්ටියේ ඇති. Maybe in the box over there. Where are they? ඒගොල්ලෝ කොහෙද ඉන්නේ? They are in Australia. They are in Australia. Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? I live in Kurunegala. Where does she live? She lives in Kandy. You should wake up early in the morning. ඔයා උදෑසනම නැගිටින්න ඕනේ. අවදි වෙන්න ඕනේ. You should wake up early in the morning. We are going out in the evening. We are going out in the evening. අපි එළියට යනවා හැන්දෑවේ. I must be there in time. මෙහෙමත් ෆ්‍රේස් එකක් තියෙනවා. I must be there. මම එතන ඉන්න ඕනේ. In time. නියමිත වේලාවට පෙර. On time කියලා ෆ්‍රේස් එකකුත් තියෙනවා. අපි ඒක on කියන preposition එක භාවිතා කරන මොහොතේදී කතා කරමු. I must be there in time. මම නියමිත වේලාවට පෙර එතන සිටිය යුතුමයි. I am leaving in 10 minutes. මම පිටත් වෙනවා විනාඩි 10කින්. අන්න එවැනි අවස්ථාවලත් in භාවිතා කරනවා. විනාඩි 10කින් in 10 minutes. They are coming back in 2 days. ඒගොල්ලෝ ආපහු එනවා දින දෙකකින්. They are coming back in 2 days. I can pay in cash. මට මුදලින් ගෙවන්න පුළුවන්. දැන් මම මීට කලින් වීඩියෝවේදී ඒ කියන්නේ buy කියන preposition එක සම්බන්ධව ඔයාට කියලා දුන්න වීඩියෝවේදී buy cash කියලා ඉගෙනුවා. Buy cash, buy card, buy check කියලා. A mode of payment. එහෙම නැත්නම් by means of that. යම් දෙයක් ආධාරයෙන් යම් දෙයක් කරනවා කියන මාධ්‍ය ප්‍රකාශ කිරීම සඳහා මම ඒ විදිහට යොදාගත්තා. නමුත් කතාබහේදී මුදල් සමග යොදාගන්නේ අපි in කියන preposition එක. In cash. In cash. I can pay in cash. මට මුදලින් ගෙවන්න පුළුවන්. මුදල් වලින් සල්ලි වලින් ගෙවන්න පුළුවන්. මෙන්න මේ විදිහටම අපිට card කියන වචනය පවා වෙනස් කරලා ඇතැම් වෙලාවට යොදන්න පුළුවන්. උදාහරණයක් කිව්වොත් I can pay by card. card එකකින් ගෙවන්න පුළුවන්. අපිට ඕක මෙහෙමත් කියන්න පුළුවන්. I can pay with my card. I can pay with my card. මගේ කාඩ් එකෙන්. එතනත් කියන්නේ by means of my card. එහෙමනම් මේ වෙනස ඔයා දැනගෙන ඉන්න ඕනේ. You have to pay in cash. ඔයා ගෙවන්න ඕනේ මුදලින්. Not by check. check එකෙන් නෙවෙයි. No problem. ප්‍රශ්නයක් නැහැ. I'll pay in full. ප්‍රශ්නයක් නැහැ. මම ගෙවන්නම් සම්පූර්ණයෙන්ම. එහෙමනම් in full. මෙන්න මේ ෆ්‍රේස් එකත් ඔයාට ඊටම වැදගත් වෙනවා. No problem. I'll pay in full. ප්‍රශ්නයක් නැහැ. මම සම්පූර්ණයෙන්ම ගෙවන්නම්. In full සම්පූර්ණයෙන්. The fault is in my hand. වැරද්ද මගේ අතේ. The fault is in my hand. වැරද්ද මගේ අතේ. Vesak is celebrated in May. වෙසක් සමරනු ලබන්නේ මැයි මාසේ. එහෙමනම් මාසයක් ගැන කතා කරනකොටත් අපිට in අත්‍යවශ්‍ය වෙනවා. I was born in 1995. මම ඉපදුනේ 1995. මෙහෙම කියන්නත් පුළුවන්. වර්ෂයක් ගැන කතා කිරීමේදීත් in අපි යොදා ගන්නවා. Could I speak to you in private?
could I speak to you in private? In private කියන්නේ පුද්ගලිකව, පෞද්ගලිකව. මට ඔයාට කතා කරන්න පුළුවන්ද පුද්ගලිකව? Don't shout at me in public. මට කෑ ගහන්න එපා. In public ප්‍රසිද්ධියේ. මට කෑ ගහන්න එපා ප්‍රසිද්ධියේ. Don't shout at me in public. Place an order in advance. මෙන්න තවත් ෆ්‍රේස් එකක් ඔයාට වටිනා. In advance කියන්නේ කල් තියා වේලාසනින්. Place an order. ඇනවුමක් දෙන්න. Place an order. ඇනවුමක් ලබා දෙනවට අපි කියනවා place an order. ඇනවුමක් බාර දෙනවා. එහෙනම් place an order in advance. ඇනවුමක් ලබා දෙන්න වේලාසනින් කල් තියා. They are still in power. ඒගොල්ලෝ තාමත් ඉන්නවා බලයේ. In power බලයේ. They are still in power. ඒගොල්ලෝ තාමත් බලයේ ඉන්නවා. No one will help us in need. No one will help us in need. In need කියන්නේ අවශ්‍යතාවයේදී. අවශ්‍යතාවයේදී. ප්‍රසිද්ධ කියමනකුත් ඔයාලා තියෙනවනේ. A friend in need is a friend indeed. A friend in need is a friend indeed. අවශ්‍යතාවයේදී පිහිටවන මිතුරා සැබෑ මිතුරෙක්. Indeed කියන්නේ තනි පදයක්. ඒකේ තේරුම සැබෑ. අවශ්‍යතාවයේදී පිහිටවන මිතුරා සැබෑ මිතුරෙක්. It's blue in color. එය වර්ණයෙන් නිල් පාටයි. It's blue in color. It's 2 feet in height. It's 2 feet in height. මොකද්ද in height කියන්නේ? උසින්. එය අඩි 2යි උසින්. එය උසින් අඩි 2ක් වෙනවා. It's 2 feet in height. It's 10 feet in length. It's 10 feet in length. In length කියලා කියන්නේ දිගින්, දිග ප්‍රමාණයෙන්. එය දිගින් අඩි 10ක් වෙනවා. ඒක කියන්නේ මේ විදිහට. It's 10 feet in length. It's 4 feet in width. In width කියලා කියන්නේ පළලින්. It's 4 feet in width. එය පළලින් අඩි 4ක් වෙනවා. I can speak in English. මට ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්. in භාවිතා කරන තව අවස්ථා ගණනාවක් ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. විවිධ phrases සමග ඉංග්‍රීසියේ in භාවිතා කරනවා. ඒක විතරක් නෙවෙයි. අනිත් නිපාත පද සමගත් මේ විදිහටම ඉංග්‍රීසියේදී phrases නිර්මාණය වෙනවා. නමුත් ඒවා ගැන දැනගන්න කලින් ඔයා මේ අත්‍යවශ්‍ය වෙන සරල භාවිතයන් හොඳින් දැනගෙන ඉන්න ඕනේ. අපි එවැනි දේවල් ඉදිරියේදී සාකච්ඡා කරමු. තවත් වටිනා පාඩමකින් හමු වීමේ බලාපොරොත්තු වෙමින් මා වෙන් සමු ගන්නවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුරු සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.